යතුරු හිලෙන් බලන එක හොඳ වැඩක් නෙමෙයි. ඒ වුණාට මේක ප්‍රශ්නයක් නෑ. ඒ වුණාට යතුරු හිලෙන් බලනවා කට්ටිය. ඔව් බලනවා. ඒ යතුරු හිලෙන් බලන්න කියලා අපි ආරාධනා කරනවා. කවුද දැන් ඔය යතුරු හිලෙන් බලන්න හදන්නේ? අනුරාධපුරේ තමයි කට්ටිය බලන්න අපේ හදන්නේ. පැත්ත අපේ පැත්ත. කරුණා කරලා බලන්න. යතුරු හිලෙන් මොනවද බලන්නේ? මොකද්ද දැන් යතුරු හිලෙන් බලන්නේ කියන්නේ? මාර්තු 27 තියෙනවා අනුරාධපුර සුරපුරේ. හවස 7ට. වලේ වලේ වලේ. වලේ 28 නැති. 28 තියෙනවා අපේ ගමේ. ඔය තඹුත්තේගම. කරුණා කරලා බලන්න. තනි සිග්නල් කණුවෙන් කෝච්චිය නැගලා එන්න තඹුත්තේගමට. ප්‍රාදේශීය සභා ශ්‍රවණාගාර. ප්‍රාදේශීය සභා ෂෝස් දෙකක් තිබුණා 3:30 6:30. යතුරු හිලෙන් බලන්න එන්න. මේ ඔබතුමාටත් ළඟයි නේද? මොකද කරන්නේ? ඔව් පොළොන්නරුවේ ඉඳන් හරි කිට්ටුයි. ඕකේ ඉන්නවනේ අපේ ආලෝක සම්පත් ඉන්නවනේ. ඔව්, ඔව් ඉන්නවා. එතකොට සමරයා ඉන්නවනේ. ඔව්, ඔව්, ඔව්. සුදර්ශන බණ්ඩාරයා ඔව්, ඉන්නවා. ඔව්, ඔව්. තව කවුද? රෙබෙකා දිල්රුක්ෂි ඉන්නවා. නිලියොත් අනුරාධා ඉදිරිසිංහ ඉන්නවා. ඉන්නවා, ටීනා ෂෙනල් ඉන්නවා. ප්‍රදීප් මානවඩු ඉන්නවා. මధుෂාන් මధుෂාන් නානායක්කාර ඉන්නවා. කට්ටිය දන්න කට්ටිය ගොඩක් ඉන්නවා. ඔයගේ ඔක්කොම පෙන්වන්නේ යතුරු හිලෙන්ද? ඔක්කොම යතුරු හිලෙන් තමයි. එන අයට යතුරු හිලෙන් තමයි බලන්න. බලන්න වෙන්නේ. ආ හා. ඇවිල්ලා බලන්න යතුරු හිලෙන් මල් හොඳට හිනා වෙන්න පුළුවන් වැඩ. ඔව්. ජය වේවා. ජය වේවා. යතුරු හිලක් අරන් එන්න. චාලක ජයසිංහගේ යතුරු හිල. ආ. ඔව්.